බොහෝ විට පෘථිවියේ පෙනහළු කියලා හඳුන්වන ඇමසන් වනාන්තරය ප්‍රමාණයෙන් දැවැන්ත පමණක් නොව ඉහළම ජෛව විවිධත්වයකට නිවහනක් බව ඔබ දැන සිටියාද? දකුණු ඇමරිකානු රටවල් නවයක් පුරා වර්ග කිලෝමීටර් මිලියන 5.5කට වඩා වැඩි භූමි ප්‍රදේශයක් ආවරණය කරන මෙම වනාන්තරය පෘථිවියේ දන්නා සියලුම විශේෂවලින් 10%ක් පමණක් වාසය කරනවා. උස ගස්වල සිට කුඩා කෘමීන් දක්වා සහ භයානක ජගුවාර්ලාගේ සිට යෝධ ඇනකොන්ඩා දක්වා. ඇමසන් වනාන්තරය ජෛව විවිධත්වයේ සැබෑ පාරාදීසයක් වෙනවා. එය සතුන් සහ ශාකවලට අමතරව ග්‍රහලෝකයේ දේශගුණය නියාමනය කිරීමේදී ලෝකයේ ඔක්සිජන් වලින් 20ක් නිපදවීම සහ දේශගුණික විපර්යාසයන්ට එරෙහිව සටන් කිරීමට කාබන් අවශෝෂණය කිරීමේදී ඇමසන් තීරණාත්මක කාර්යභාරයක් ඉටු කරනවා සෑම දිනකම. විද්‍යාඥයින් ඇමසන් වනාන්තරයේ නව විශේෂ සොයා ගනිමින් සිටින අතර මෙම වැසි වනාන්තරය තවමත් අනාවරණය කර ගැනීමට බලා සිටින රහස් ඇති බව ඔප්පු කරනවා.